Hi guys, සාදරයෙන් ආදරයෙන් පිළිගන්න knowledge with ප්‍රනීත් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා ආව. ඉතින් අදත් ගෙනාව අලුත් වීඩියෝ එකක්. ඉතින් අද ගෙනාවේ Lightroom tutorial එකක්. ඉතින් ඔයාලා දැනටමත් දන්න සහ නොදන්න Moody green tone එක කොහොමද අපි ලේසියෙන්ම අපේ ෆොටෝ එකට ඇඩ් කරන්න කියලා අපි අද බලමු. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගන්න. ඊට හැපැසින් තියෙන bell icon එක click කරගන්න. හරි නම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Nothing can stop me. I'm all the way up. ඉතින් ඔයාලා මුලින්ම Lightroom app එක download කරලා open කරගන්න. ඊට පස්සේ මේ වගේ ටික වෙලාවක් load වෙනවා. ඉතින් මේක 2GB RAM වගේ phone වලට ටිකක් slow වෙන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා මේ පහලින් පේන මේ image එකක් add කරගන්න පුළුවන් තැන touch කරගන්න. ඊට පස්සේ ඔයාලට allow කරන්නේ ඔයාලා ඒක allow කරන්න. මට දැන් allow කරන්නේ නැහැ මම කලින් allow කරපු නිසා. ඊට පස්සේ ඔයාලට ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඒක උඩ මේ විදිහට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා මුලින්ම මෙතනින් මේ light කියන option එකට මුලින්ම යන්න. ඊට පස්සේ ඔයාලා exposure පොඩ්ඩක් අඩු කරගන්න. ඉතින් මම මෙතනදී 1.55කට වගේ දෙනවා. ඊට පස්සේ ඔයාලා contrast උත් පොඩ්ඩක් විතර වැඩි කරගන්න. මම මෙතන 31ක් වගේ දෙනවා. ඊළඟට highlight ඔයාලා එතනදී 23ක් වගේ දෙන්න. ඊළඟට shadow ඒකත් ඔයාලා 50කට වගේ දාගන්න. ඊළඟට white ඒක ඔයාලා පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී 28කට වගේ දෙනවා. ඊළඟට black ඒකත් ඔයාලා පොඩ්ඩක් අඩු කරගන්න. ඉතින් මම මෙතනට කලින් දුන්න ගානම දෙනවා. ඊළඟට ඔයාලා මෙතනින් මේ curves කියන option එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් white select කරගෙන මේ විදිහට හදාගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් done කියලා තියෙන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ color කියන option එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා temp එක අඩු කරගන්න. ඒක මම 9කට වගේ දාගන්නවා. ඊට පස්සේ ඔයාලා tint එකත් අඩු කරගන්න. මම ඒක 14කට වගේ අඩු කරගන්නවා. ඊළඟට ඔයාලා vibrance පොඩ්ඩක් වැඩි කරගන්න. මම මෙතනදී 29කට වගේ දාගන්නවා. ඊළඟට ඔයාලා saturation පොඩ්ඩක් අඩු කරගන්න. මම මෙතනදී 41කට වගේ අඩු කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ mix කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් green select කරගන්න ඕනේ. ඊට පස්සේ hue එක 41කට වගේ වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා saturation 19කට වගේ වැඩි කරගන්න. ඊට පස්සේ luminance ඔයාලා අඩු කරගන්න ඕනේ 24කට වගේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් blue select කරගන්න. ඊට පස්සේ ඔයාලා hue 17කට වගේ වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන yellow select කරගන්න. ඒකෙදි hue එක 64කට වගේ ඔයාලා අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා saturation 20කට වගේ අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ luminance 34කට වගේ අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ color එක select කරගෙන hue එක 42කට වගේ අඩු කරගන්න ඕනේ.
ඊළඟට සැචුරේෂන් 28කට වගේ වැඩි කරගන්න ඕනේ. ඊළඟට ලුමිනේස් 64කට වගේ අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ උඩින් තියෙන මේ අයිකන් එක ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ඔප්ෂන් තුනෙන් hue select කරගෙන මේ විදිහට hue එක වැඩි කරගන්න. ඉතින් මම මෙතනදී 75කට වගේ දෙනවා. ඊළඟට saturation select කරගෙන saturation මේ විදිහට අඩු කරගන්න. ඉතින් මම එතෙන්දී 20කට වගේ අඩු කරගත්තා. ඊළඟට luminance select කරලා luminance උත් මේ විදිහට අඩු කරගන්න. ඊළඟට ආයෙමත් ඔයාලා ඒ icon එක ටච් කරගන්න. ඊට පස්සේ මෙතනින් done කියලා තියෙන එක ටච් කරගන්න. දැන් ඔයාලා මෙතනින් මේ effect කියන එකට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඒ ටිකත් හදා ගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ detail කියන option එකට ගිහින් මේක sharp ගතිය පොඩ්ඩක් වැඩි කරගන්න. ඉතින් දැන් අපි අපේ ෆොටෝ එකට moody green tone එක add කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේන ඇති කලින් තිබ්බ විදිහ දැන් තියෙන විදිහයි. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොදලා channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.